Hello guys, welcome you all to Ravindu Bro YouTube channel. හෙලෝ ගස් ඉතින් අද වලටම පෙන්න්න යන්නේ ස්පෑම් බොඩ් කෙනෙක් ඒන්නේ වටසප් ස්පෑම් බොඩ් කෙනෙක් හදාගන්නේ කොහොමති කියලා පයිතන් වලින් ඉතිං වාට මේක හරිම ලේසි වා මුලින්ම කරන්න ඕනේ ඉම්පෝර්ට් කරගන්න එක පයි ඔටෝ ජීවයි කියන පැකේච්චක ඉතින් ඊට පස්සේ වාට මෙතන දෙන්න පුළුවන් වාට මෙතන ටෙක්ස් ෆයිල් එකක් ඕනේ ඒකන්වාගේ ස්පෑම් කෝඩ් ටික තියෙන ටෙක්ස් ෆයිල් ඉතින් මේ තින් වගේ ෆයිල් එක වට හදාගන්න පුළුවන් මෙන්න මෙතන රයිට් ලික් කලා නිව් ෆයිල් ගිල්ලා වාගේ ෆයිල් නේම් ගෙදර .txt කියෙන එක්ස්ටේෂන එකත් එක දෙන්න ඕන ඉටවස මේ තින්නේ මගේ ස්පෑම් කෝඩ්ස් ටික වාට කැමති කෝඩ්ස් ටික ගන්න පුළ ඔරිජිනල් ස්පෑම් කෝඩ්ස්ම වාට Googleකින් ගන්නත් පුළුව හරිති මේ දිනේ මගේ නික සරල වර්ස් ටික ඊටපස් මම කරන්න මේ ෆයිල් එක මෙතන ඕපන් කරගන්න ඉති මේ තියෙන්නේ ස්පෑම් කෝඩ්ස් ෆයිල් equal open වාට මෙතන දැන්වාගේ ෆයිල් එක නේම දෙන්න පුළන් ස්පෑම් කෝඩ්.ටෙක්ස්ට් කියන ඉතින් ඉන්වසවා මෙතන ආර් කියල දෙන්න ඕන මොකද රීඩ් කරන්න ඕන නිසා ඉතින් ඉන්වසවට මෙතන ෆෝලූප ගන්න පුළන් ෆෝ ඉන් ස්පෑම් කෝඩ් ෆයිල් වාට මෙතන නිකං අපි දැන් නිකමට ප්‍රින්ට් කල්ල බලමු වර්ඩ්ස් ටික ටැපි මේක රන් කළ බලම හරිති අපි ස්පෑම් කෝස්ටික මෙතන ප්‍රින්ටනා කියන්නේ අපිට කෝස්ටික ගන්නක් පුළුවන් කියනක තම හරි ඉටවස්වාට දැන් මෙතන පයි ඔටෝ ජයි යස් කරන්න ටයිම එක ඇවිලති තිමට පුළුවන් මෙතන දෙන්න පයි ඔටෝ ජයි.ටයිප්රයි් මේකින් වෙන්න ඇතරම අපි මොක්කරි වර්ඩ් එකක් දුන්නොත් ඒක අපේ කර්සක තියෙන තැන ටයිප් පෙන එක ඉතින් වාට මෙතන දෙන්න පුළුවන් වර්ඩ් කියලා ඉතිං මෙහෙම දීලා අපි දැම් මේක රන් කල්ල බැලුවොත් ඉතිං වාට පේනා එක දිගට ඔක්කොමටික මෙතන ටයිප් වීගෙන ගිය ඉතින් ඒවගේ තම වාට මෙතන වටසැප්පයගෙත් මේටික ඔක්කොම දික ටයිප් කරගන්න පුළ ඒත් අපි මේක රන් කරපු ගමම්ම ඔක්කොමටික එක පාට ඔක්කොම රන්නලා යන ඉතින් අපිට හරිට වටසැප කෝන් කරගන්න වෙලා නැහැ මෙන්න මේ වගේ පොඩිබොඩි ප්‍රශ්න තියෙන ඒකට තම අපි මෙතන ටයිම් එක ඉන්පෝට් කරගන්න ටයිම් ඉම්පෝට් කරගත්තා ට මෙතන දෙන්න පුළන් ස්ලීප් time.sleep තපර පහක් ඉතින් වාඩ මෙතන ෆල්සකන් ස්ලීප් වෙන්න කියලා දෙන්න පුළා ඉටවස්සේ අපිට මෙතර වෙන්න ඇතරම මේටික ඉන්පෝට් කල්ලා ටෙක් ෆයිල් එකත් ඕපන් කල්ලා රන් කරට පසේ තපර පහක් ගියාට පසතම අපේ කෝඩ්ඩ රන්න වාට ඕන එක තාපොඩ කම්පලිකට් කරගන්න පුළුවන් ෆයිඩෝජයි.ප්‍රෙස් එන්ට කියලා එකන් අපේ හැම වර්ඩ තම ටයිප් වුණට පස්සේ අනිවාරෙන් එන්ට එක කලික් වෙන කියන එක තින්න ම මේ රන් කරගන්න ති ම මෙතන කසක තිප තපර පහගයාට පස අනිවර්මක ටයිපෙන තිවට වෙන ලස්සන්න ටයිප් පීකරෙන ඉතින් වාට මෙන්න මේකම වටසප එක තියෝස් කරන්න පුළන් කිසිම් ප්‍රශ්නයක් නැතු මේ කෝඩ් එක තබට කම්පලිකට් කරලා හදාගන්නත් පුළා තිවාට කරන්න තින මේ කරන්න කර වටසප ෝඩ් කර මැසේජක ටයිප් කර තැන තිබ එච්චරයි එනම් ගල් අපි ඊළඟ වීඩියෝ හම්මමු ස්ටේටියෝ